ආයුබෝවන් සයන්ස් විත් නාලක YouTube ආයුබෝවන් සයන්ස් විත් නාලක YouTube channel එක මගින් මම අද ඔයාලට රැගෙන එන්නේ පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දෙන දරුවන් වෙනුවෙන් වැදගත් වන වීඩියෝවක්. අද මම කතා කරන්න යන්නේ විද්‍යුත් චුම්බක පිළිබඳව. මම අද මුලින්ම කියලා දෙන්නේ විද්‍යුත් චුම්බකයක් සාධන ආකාරය. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා යකඩ ඇණයක්, මීළඟට පරිවරණය කරන ලද තඹ කම්බි. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී මේවට කොයිල් කම්බි කියලාත් කියනවා. සාමාන්‍ය තඹ කම්බි සහ මේවා අතර වෙනස තමයි මෙම තඹ කම්බි විදුලිය ගමන් නොකරන ද්‍රව්‍යයකින් ආවරණය කරලා තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා බැටරියක්, එහෙම නැත්නම් වියලි කෝෂයක්, අල්පෙනිදි කිහිපයක්, ඒ වගේමයි අපිට පේපර් කටර් එකක් අවශ්‍ය වෙනවා. මෙන්න මේ දේවල් තමයි අපිට විද්‍යුත් චුම්බකයක් හදන්න අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ දේවල් තමයි අපිට විද්‍යුත් චුම්බකයක් හදන්න